ඊට පස්සේ බලමු අපි මේ පිටුවේ බෑග්ග්‍රවුන්ඩ් එක. page background එක විදියට කලර් එකක් ඇතුළත් කරන්නේ කොහොමද කියලා. ඒකත් තියෙන්නේ මේ design tab එකේමයි. මේ page background එක කියන තැන තියෙනවා page color කියලා. මේ page color කියන එකට ක්ලික් කරලා මෙතනින් ඔයාලට එතකොට color palette එකක් එනවා. මේ color palette එකෙන් ඔයාලට අවශ්‍ය color එක මේ විදියට select කරන්නයි තියෙන්නේ. ඒ select කරපු color එක ඔයාලගේ page background එක විදියට ලැබෙනවා. page border කියන එක අපි කලිනුත් කතා කරා. මේ design tab එකේ page border කියන එකක් තියෙනවා. මේ page background කියන group එකේම තියෙනවා page border කියලා. මෙතනිනුත් පුළුවන් ඔයාලගේ page එකට border එකක් ඇතුළත් කරගන්න. අපි කලින් කතා කරා border and shading dialog box එකෙන්ම තමයි ගන්න කියලා. මෙතන මේ page border කියන එකට ක්ලික් කරත් මේ page background කියන group එකේ page border කියන බටන් එකට ක්ලික් කරත් එන්නේ borders and shading dialog box එකමයි. එතන තියෙනවා page border. එතනින් ඔයාලට අවශ්‍ය page border එකක් select කරගන්න පුළුවන්. picture එකක් අවශ්‍ය නම් picture border එකක් select කරලා okay කරන්නයි තියෙන්නේ. එතකොට මේ වගේ page border එකක් ඔයාලගේ document එකට ඇතුළත් කරගන්න පුළුවන්.